dolls! Welcome back to Kaushi's Pink Diaries! ඉතින් ඔන්න අද මම ඔයාලත් එක්ක වැඩි කතා කරන්න යන්නේ මොකද අද ගොඩක් වැඩ තියෙනවා අපිට කරන්න මං අද ඔයාලා ගොඩක්ම කැමති වීඩියෝ එකක් තමයි අරන් ඇවිල්ලා තියෙන්නේ මොකද ඔයාලා මට රික්වෙස්ට් කරා මේ වගේ වීඩියෝස් තව කරන්නක් කියලා ඉතින් අද අපි යන්නේ දැන් මම ඔයාලට ප්‍රොමිස් කරන්නේ කලින් වීඩියෝස් වල ක්‍රිස්මස් එකට ගෙදර ඩෙකොරේට් කරන ඒවා මේක්ಓවර්ස් ඒ හැමදේම ඔයාලත් එක්ක බෙදා ගන්නවා කියලා. ඉතින් ඊට කලින් මම හිතුවා අපි ක්‍රිස්මස් ඩෙකෝ එළියට දාන්න කලින් මුළු ගෙදරම ෆුල් හවුස් ක්ලීනින් එකක් දෙන්න ඕනේ කියලා. ඉතින් ඒක මම තනියම කරන එක මට ලේසි අතරම කිව්වොත් මේ සෙටප්ස් හදාන්නේ නැතුව ඒක ඉතින් ඔයාලා ගොඩක් කැමති වීඩියෝස් බලන්න ඉතින් මං හිතුවා නෑ කොහොම හරි එෆර්ට් එක අරගෙන ඔයාලත් එක්ක එකතු වෙලා මුළු ගෙදරම ෆුල් හවුස් ක්ලීනින් එකක් කරන්න ආයද යන්නේ. ඉතින් වැඩි කතා කරන්නේ නැතුව එහෙනම් ක්‍රිස්මස් ඩෙකෝස් එළියට දාන්න කලින් ක්‍රිස්මස් ඩෙකොරේෂන් කරන්න කලින් එහෙනම් අපි අද ෆුල් හවුස් ක්ලීනින් එකක් කරලා ඉමු. එහෙනම් ඉතින් මාත් එක්ක එන්න අද ෆුල් හවුස් ක්ලීනින් එකට.
ඉවරයි. දැන් මම ආවා living area එක living room එක ආස් කරන්න. ඉතින් living room එක තමයි හොඳට මාස් කරනවා. මොකද මම මෙන්න මෙතන තමයි Christmas tree එක put up කරන්න යන්නේ. ඉතින් living room එකට හොඳ clean එකක් දීලා ඊළඟ පාර අපි Christmas tree එක put up කරලා ඒකට decor දාලා ඒ වගේ දේවල් මේ මුළු living room එකම මම සලසන්න යන්නේ. ඉතින් ඔයගොල්ලන්වත් මම අනිවාර්යයෙන්ම එකතු කරගන්නවා. ඉතින් මම ගෙදරස් කරනකොට වෙනත් වීඩියෝස් උත් දානවා. ඉතින් අද ඔයගලන්ට බෑග්ග්‍රවුන්ඩ් එකෙන් පේනවා ඇති මම මගේ ක්ලීනින් මොටිවේෂනල් වීඩියෝ එකක් දාගෙන තමයි ගෙදරස් කරන්නේ. ඉතින් එහෙනම් අපි ලිවිං රූම් එක ආස් කරමු.
Hello dolls. ඉතින් ඔන්න මම කිව්වත් වගේ අද වීඩියෝ එකේ ඔයාලා දකින්න ඇති මම room එක, living room එක, අපේ entry bay එක එතකොට පොඩ්ඩක් එළිය පොඩ්ඩක් ආස්පස් කරලා ගත්තා, clean කරලා ගත්තා. ඉතින් දැන් තියෙන්නේ Christmas decor බඩු ටික එළියට ගන්න. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලවත් එකතු කරගන්නවා මම Christmas decor decorate කරන්න. එතකොට ඉදිරියට එන්නේ ඒ වගේ episodes ගොඩක් තමයි. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට thumbs up එකක් දෙන්න කියලා මම ඉල්ලනවා. ඒත් එක්කම ඔයා අදම නම් මගේ වීඩියෝ එකක් නැරඹුවේ. මම ඔයාව ආදරෙන් පිළිගන්නවා මගේ Kaushi's Pink Diaries doll family එකට. මම හැමදාම දැන් මතක් කරනවා ඔයාලට මගේ Pink Diaries by Kaushi කියන online shop එක. ඒක හරහා ඔයාලට Girly, Glam, Pink, especially ටිකක් pink වැඩියෙන් තියෙන ලස්සන කොහෙවත් වෙන කොහෙවත් හොයාගන්න නැති බඩු මගේ Pink Diaries by Kaushi හරහා purchase කරන්න. ඉතින් මගේ website එක check කරන්න මම මෙන්න මෙතනින් දාන්න www.pinkdiaries.lk කියලා search කරන්න. ඒ නැතත් ඔයාලට පුළුවන් මාත් එක්ක මෙන්න මේ number එක හරහා මට WhatsApp message එකක් drop කරන්න. එතකොට මගේ තියෙන catalog එක ඔක්කොම මම ඔයාලට එවන්නම්. ඉතින් එතනින් බලලා මාත් එක්ක කෙලින්ම purchase එක කරන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම මගේ shop එක check කරන්න අමතක කරන්න එපා. ඒත් එක්කම මම ඔයාලට ආරාධනා කරනවා මගේ Instagram සහ Facebook accounts follow කරන්න. ඒවා through මගේ Pink Diaries එකේ sell වෙන products මම උගලන්ට කියන්නේ promote කරනවා. ඒ නැතත් ඔයාලට පුළුවන් කියන්නේ Kaushi's Pink Diaries කියන YouTube channel එකේ updates එහෙම දැනගන්න. ඉතින් ඔයාලා අවසානයේ වෙනකන් මේ වීඩියෝ එක බලුවා නම් මෙන්න මේ emojis දෙක ඔයාලා comment කරන්න. ඔයාලගේ comment එකත් එක්ක මේ දෙක include කරන්න. එතකොට මම දන්නවා ඔයාලා අවසානයේ වෙනකන් වීඩියෝ එක බලුවා කියලා. ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා හැමෝටම ආදරේ.